ට්‍රැක් එක පනින්න නැතුව දුවන්නම සිද්ධ වෙනවා මේකෙන් ගොඩ යන්න. A-level ICT නම් ගිහාන් මధుශංක ඔන්ලයින් දිවයිනටම. කලින් තරඟේ දුවන්න පටන් අරන් මගදී හති අරින්න ගිහිල්ලා වෙන වැඩවලට ගිහිල්ලා පස්සේ දුවන්නම් කියලා හිතාගෙන, අනේ කලින් දිව්වනේ ටිකක් මහන්සි අරින්නම් කියලා හිතාගෙන මැදදි පිස්සුවක් නැටුවොත් ඒ පිස්සුවක් නටන හැම තප්පරේ ගානෙම ඔයාව තව කෙනෙක් පාස් කරන් යනවා. ඒතර මේක තරඟකාරී විභාගයක් නිසා යාළුවන්ටත් උදව් කරන ගමන් ඔයත් රේස් එක දුවන්නම ඕනේ. තරඟකාරී විභාගයක් කියලා කාටවත් උදව් කරන්නේ නැතුව, යාළුවෙක්ට නෝට් එකක් දෙන්නේ නැතුව, අන්න දෙයක් කියලා දෙන්නේ නැතුව දුවලා හරියන්නේ නැහැ. එහෙම කට්ටියට හරියන්නේත් නෑ මේ. ළඟ ඉන්න යාළුවාවත් ඇදගෙන එයාටත් කියලා දීලා දන්න දේවල්. එයාවත් ඒ ට්‍රැක් එකේ තියාගෙන ඔයත් දුවන්න. ඕක තමයි ඒ ලෙවල් කියන්නේ. ඒ විභාග වෙනකන් දුවන්නම වෙනවා දැන්. වෙන කරන්න ඔප්ෂන් එකක් නෑ. හැමෝම පටන් ගත්ත එක රේස් එක ඕ ලෙවල් ඉවර වෙලා. දැන් ඔයාට පේයි මගදී මේ රේස් එක දුවද්දි සමහර උන් හැලිලා විසි වෙලා යනවා. හරි, සමහර සෙට් එක වැටිලා තුවාල වෙනවා. හරි, ඔයා රේස් එක දුවන්න ඕනේ. ළඟම ඉන්න යාළුවෝ අතැරලා යනවා. සමහර දුවන එක නතර කරනවා. හරි, ගොඩාක් සංසිද්ධි පේයි. ඔයාටත් ඔයාගේ ට්‍රැක් එක ඉස්සරහා එක එක දේවල් ඒ වතුර වලක් තියෙන්න පුළුවන්. කඩුල්ලක් තියෙන්න පුළුවන්. හරි, ඉස්සරහා ප්‍රශ්න ගොඩක් තියෙන්න පුළුවන් ඔයා දුවන ට්‍රැක් එකේ. හැබැයි ට්‍රැක් එක පනින්න නැතුව දුවන්නම සිද්ධ වෙනවා මේකෙන් ගොඩ යන්න. ඒතකොට අමාරු දවස් වලට ටිකක් හිමීට දුවලා පුළුවන් දවස් වලට වේගෙන් දුවන්න. ඕක තමයි කරන්නේ..